රුවාලයා දත දාන මේ තෝගේ දත කඩපුදා හිටපිය මන්ද කොහෙද දත කුඩු කරනවා තෝගේ. අනේ මචං පටන් ගමු. අර දත නිසසානි. ආ දත දා මම මා පප පා දත තුතු හුයි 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 හර හුයි හුයි තනි තනි. බලන්නකෝ මාස්ටර් ඩිස්ටර්බ් කරනවානේ. හුයි හුයි හුයි. ඕ බ්ලඩි රාස්කල් අටකෙන්. වරේ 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 වරේ. මෝඩෙක් වගේ වැඩ කරන්න එපා මී හරකා. මී හරකෙක් වගේ වැඩ කරන්න එපා මෝඩයා. වරේ. ගහන්න මාස්ටර්. අනේ හොඳ වැඩේ හොඳ සාදු හොඳ. Don't disturb. බූරුව මේකත් වැදගත් වැඩක් තමයි. වැදගත් වැඩක් කරන්න වැදගත් කමක් තියෙන්න එපා. You are correct, darling. Yes master. හරි. හරි මට තේරෙනවා හරියට කුකුළු රකින්න ආපු නරියා වගේ තෝ කරන්න යන වැඩේ. නරියා? උඹ මට නරියා කිව්වා? ඔව් ඔව් උඹ නරියා තමයි යකෝ. ෆොක්ස් අරු මට නරියා කිව්වා. මං මාස්ටර් නරියා කිව්වද? ඔන්න ඔන්න ඉතින් ඕවට නම් එන්න එපා හොඳේ. අනේ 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 ඔයා නෙවෙයි ඔයා නෙවෙයි මට නරියා කිව්වේ අරු අරු මට නින්දා අපහාස කරනවා. හැලපයා මං තොගේ කට කඩනවා. ඔව් මම හැලපයා තෝ හැලපයන්ගෙත් හැලපයා තෝ අහුවියන්කෝ පාරේදී හූ ඇද්ද හූ හූ හූ. හූ හූ ගගා ඉන්න තෝ පුළුවන් නම් එනවා අපේ මාස්ටර් එක්ක සංගීත තරඟයකට. Yes, coming coming. Music attack. අන්න හරි වරෙන් වාද බයිලාවට මාත් බලන් හිටියේ ඕම එක පටලවා ගන්න තමයි. හරි වරෙන් මම තෝ පරද්දනවා. හිටපිය තොට දෙන්නම් වැඩේ. නේ. පෙලකයක් හොල්ල හොල්ල නටන පෙලෙක් කටා ඉලක්කයක් වෙලා අපොයි රැවුල් කාර කොටා ඉලක්කයක් වෙලා අපොයි රැවුල් කාර කොටා පෙලකයක් හොල්ල හොල්ල නටන බොලොක් කටා උලම්බයින සර්පිනාව ගහන රිලා මොට නික යන්න පව් නොදීලා මොටද අමු දීලා මොටද අමුතු රට උලම්බයින සර්පිනාව ගහන රිලා මොට. මෙහා පන් මෙහා පන් පිස්ස වෙන්න හදලා මෙයා පිස්සුව නැටුවේ. ඉස්සා දන්නේ නෑනේ උගේ කුණු ගැන ඔළුවේ. ඉස්සා දන්නේ නෑනේ උගේ කුණු ගැන ඔළුවේ. පිස්ස වෙන්න හදලා මෙයා පිස්සුම නැටුවේ. හටිය වගේ ඕන වැඩක් මේ මම කෙරුවේ. වැඩිය දැඟලුවොත් උස්සලා ගහනවා පොළවේ. වැඩිය දැඟලුවොත් උස්සලා ගහනවා පොළවේ. හඩිය වගේ ඕන වැඩක් මේ මම කෙරුවේ. උරුලෑවා ගිය පාරේ ගඳ ගැස්සෙව්වේ. බොරු මේක කට ඇරියොත් නිතරම කිව්වේ කිව්වේ කිව්වේ. බොරු මේක කට ඇරියොත් නිතරම කිව්වේ..